හයි යාළුවනේ කොහොමද ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝයක් කරගෙන ආවේ ඇත්තටම අද වීඩියෝ එක නම් ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මොකද ගොඩක් ඔය ෆොටෝස් වගේ දේවල් වලින් සාමාන්‍යයෙන් වීඩියෝ හදන කෙනෙකුට මේක ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මොකද මේකෙන් අපිට පුළුවන් ගොඩක් හිතා ගන්න බැරි විදිහට පුදුම විදිහට වැඩක් කරගන්න. යාළුවනේ මේකෙන් පුළුවන් අපි සාමාන්‍යයෙන් JPG image එකක් ගන්නකො ඒ image එක වීඩියෝ එකක් විදිහට කරන්න පුළුවන් අපිට. නිකම් ෆොටෝ එකක් අපිට වීඩියෝ එකක් විදිහට කරන්න පුළුවන් මේක. සාමාන්‍යයෙන් දියැලක් බලන්නකො සාමාන්‍ය කඩහන් දියැලක් ගාව ෆොටෝ එකක් ගෙවුවොත් දියැල ෆොටෝ එකේදී ඇනිමේට් වෙන්නේ නැහැ. මේකේදී අපිට පුළුවන් දියැල ඇනිමේට් කරන්න. ඒක සාමාන්‍යයෙන් අපිට මොනවා හරි කැරක වෙන්නේ නැති වස්තුවක් කරකවා ගන්න අපිට පුළුවන්. මම මේක ඔයාලට ටියුටෝරියල් දෙකක් දාලා තියෙනවා යාළුවනේ. ඒ ටියුටෝරියල් දෙක බලන්න මේක හරි ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. මම ඔයාලට මේ පිටිපස්සෙන් දාලා තියෙන බලන්න මේ ඉමේජ් එක. ඒ ඉමේජ් එක කිසිම වැඩ කරන්නේ නැති ඉමේජ් එකක් ඇනිමේට් වෙන්නේ නැහැ. මට මේ ඉමේජ් එක අපිට ඇනිමේට් කරගන්න පුළුවන්. හරිම සරලයි හරිම ලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන් යාළුවනේ. හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. බලන්න හරියට වීඩියෝ එක ඉවරනකම් බලන්න ඔයාලට හරි ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් මේ ඇප් එක. MB 60ක් විතර වගේ පොඩි ඇප් එකක් තමයි මේක. බලන්න යාළුවනේ මේක හරි ලේසියෙන් කරගන්න පුළුවන්. ගොඩක් සරලව ඔයාලට කරගන්න පුළුවන්. බලන්න වීඩියෝ එක ඉවරනකම් ඒකෙදි ඔයාලට තේරුම් ගන්න පුළුවන් කොහොමද වැඩේ ලේසියෙන්ම කරන්නේ. පොඩිම කියනවනේ ෆොටෝ එකක් වීඩියෝ එකක් විදිහට හරවන්න පුළුවන් ඇප් එකක් තමයි මම ඔයාලට අද ගෙනාවේ. යාළුවනේ බලමු කොහොමද අපි මේ වැඩේ ලේසියෙන්ම කරගන්නේ කියලා. දැන් අපි යන් වීඩියෝ. හොඳයි යාළුවනේ මුලින්ම ඔයා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ඇප් එක. එහෙම නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ඔයාලට පළවෙනි කමෙන්ට් එකේ පින් කරලා ලින්ක් එක ගන්න එකෙන් ඔයාලට යන්න පුළුවන් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලට ඉස්සෙල්ලා මේ ඔයාගේ Play Store එකට ගිහිල්ලා මෙතන ඔයා සර්ච් කරන්න මේ මෙන්න මේ Pixaloof කියන ඇප් එක. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට ඇප් එක එනවා. මෙන්න මේ ඇප් එක ගොඩක් හොඳයි ලස්සනයි. මේ ඇප් එක තමයි මම භාවිතා කරන්නේ මේ ඇනිමේෂන් හදන්න. මේ මම දැන්ටවත් ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ඕපන් කියලා තමයි වැටෙන්නේ. ඔයා මේකට ගියාට පස්සේ ඉන්ස්ටෝල් කියලා වැටෙනවා. ඔයා මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඊට පස්සේ මම මෙතනින් ඕපන් කරගන්න ඇප් එක. ඔය විදිහට ඕපන් කරගන්නවා. ඔය විදිහට තමයි ඇප් එකේ ඉන්ටර්ෆේස් එක තියෙන යාළුවනේ. හරිම සරල ඇප් එකක්. ඔය විදිහට තමයි තියෙන්නේ. මේක මේ data පොඩ්ඩක් තියෙනවා කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන මේ අලුත් අප්ඩේට්ස් ඔයාලට මෙතන පෙන්නනවා. එතකොට තමයි මේගොල්ලෝ මේ විදිහට මේවා අපිට අදාළ නැහැ. අපිට තියෙන new creation කියලා වෙනම එකක් හදාගන්න මෙන්න මේක ඔබන්න ඕනේ. ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නන්නම් normal image එකක් ඔයාලට ඒකේ edit කරන්න පුළුවන් image එකක්. යාළුවනේ මගේ image එක කොහොමද මේ විදිහට ඔයාලට පෙන්නන්නම් image එකක්. save කරගත්ත image එකක් තිබ්බ මගේ. ඒක මම ඔයාලට පෙන්නන්නම්. මේ image එකෙන් මෙන්න මේ image එක යාළුවනේ. බලන්න මේක normal image එකක්. මේ තියෙන්නේ මේකේ කිසිම animation එකක් නැහැ. මේක මම නිකන් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ගත්තු ඉමේජ් එක. බලන්න යාළුවනේ මේක නිකම්ම දියැලක් විතරයි මේක තියෙන්නේ. මේකෙන් අපිට ගොඩාක් දේවල් කරන්න පුළුවන් යාළුවනේ මේ ඇප් එකෙන්. ඔයාගේ දක්ෂකම අනුව තමයි ඒකේ ක්‍රමේ තීරණය වෙන්නේ. යාළුවනේ මෙන්න මේක. බලන්න මේ කොලොසියම් එක. මේකත් නිකන් normal image එකක්. JPG එකක් විදිහට තමයි මම ඩවුන්ලෝඩ් කරගත්තේ. බලන්න මේකත් කිසිම ඇනිමේෂන් එකක් නැහැ. මම ඔයාලට මේක ඇනිමේෂන් වෙන විදිහට කරලා පෙන්නනවා අර ඇප් එකෙන්. හරිම ලේසියෙන් කරගන්න පුළුවන් යාළුවනේ. බලමු කොහොමද අපි මේ වැඩේ කරගන්නේ කියලා. යාළුවනේ මේ ඇප් එකට ඉස්සෙල්ලාම ආවට පස්සේ මේකේ new creation කියන එක තියෙන ඒක new creation එක ඔබන්න. ඒ බෝර පස්සේ යාළුවනේ අපේ gallery පෙන්නනවා. මේ gallery එකේ තියෙන photos පෙන්නන්නේ. මම ඉස්සෙල්ලාම ආර මේ colosseum එක ගන්නම්. colosseum එක ඔය විදිහට දෙනවා මම. ඒගොල්ලෝ open කරගත්තට පස්සේ යාළුවනේ කිසිම animation නැහැ. බලන්න මම කිසිම ඇනිමේෂන් එකක් නැහැ මේකේ ප්ලේ වෙන්නේ නැහැ. යාළුවනේ ඔන්න මෙහෙමයි කරන්න ඕනේ. ඔයා මේ ඇනිමේට් කියන එක ඔබන්න ඕනේ. මේ තියෙන ඇනිමේට් කියලා එකක් ඒක ඔබුවට පස්සේ ওই විදිහට එනවා ඔප්ෂන් ටිකක්. යාළුවනේ ඔයා මේ ඔප්ෂන් ටිකේ මේ පාත් කියන එක ඉස්සලා ඔබන්න. ඊට පස්සේ අපිට මේකේ අහනවා කොයි පැත්තටද මේක කරකවන්න ඕනේ කියලා. ඇනිමේෂන් කරන්න ඕනේ කොයි පැත්තටද කියලා. යාළුවනේ මම මේකෙන් පොඩි පාත් දෙකක් මෙහෙම අඳිනවා. මට මේ පැත්තට මේක කරකවන්න ඕනේ. ඔය විදිහට යාළුවනේ මම පාත් දෙකක් අඳිනවා. ඇඳලා මම ඇනිමේෂන් එකේ බටන් එක ඊට පස්සේ මේක කැරකෙනවා. යාළුවනේ ඒක කැරකුණාට මේකෙදි අපිට පේනව නේද මේ පේනව නේද මේ තියෙන්නේ. මේ වගේ එනවා. එතකොට අපිට මේක නිකන් අර ගැටලුවක් නේ. යාළුවනේ ඒකටත් ක්‍රමයක් තියෙනවා මේකේ. ඒකේ ඔයා මේ ඇන්කර් කියන එක ඔබන්න ඕනේ. මේ ඇන්කර් කියන එක එබුවට පස්සේ යාළුවනේ මේ ඔය ප්ලේ කියන එක මේව කරලා මේ ඇන්කර් කියන එක එබුවට පස්සේ යාළුවනේ මම පෙන්නනම් මේ ඇන්කර් කියන එක එබුවට පස්සේ මේක බොඳ ගතිය නැති වෙනවා.
ඇන්කර් කියන එක ඔබලා යාළුවනේ මේ බොඳ ගතිය තියෙන තැන් වලට මේ ඇන්කර් එක තියන්න. මෙන්න මේ විදිහට. ඔන්න ඔය විදිහට ඇන්කර් එක තියන්න. එතකොට යාළුවනේ මේ බොඳ ගතිය නැති වෙනවා. එතකොට මේ ඉමේජ් එකේ ඇතුලේ තියෙන ෆොටෝ එක විතරයි මේ විදිහට රන් වෙන්නේ. වාට යාළුවනේ මේ විදිහට වාට මේක විතර රන් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඇන්කර් එක තියන්න යාළුවනේ. ඊට පස්සේ ඔබට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ වාට මේක ඇන්කර් ටික අයින් කරගන්න පුළුවන්. රයිට් වෙබ් මේ විදිහට අයින් කරගමු. දැන් අපි ප්ලේ කරලා බලමු. බලන්න යාළුවනේ කොලොසියම් එක කැරකෙනවා. ඔයාට මේ වගේ බොඳ ගතියක් තියෙන තැන්වලදී ඔයාට පුළුවන් මේ ඇන්කර් එක තියලා හරව ගන්න යාළුවනේ. මේක හරිම ලේසියෙන් හරිම පහසුවෙන් කරගන්න පුළුවන් වැඩක්. ඔයාගේ දක්ෂකම අනුව තමයි මේක තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට පුළුවන් මේක හරව ගන්න. ඔයාට යාළුවනේ මේකෙදි පාත් එකේදී ඔයාට මේ පාත් එක ඩිලීට් කරන්න ඕන නම් මෙන්න මේ විදිහට ඔබලා මේ රිමූව් බටන් එක ඔබනවා. රිමූව් බටන් එක ඔබලා ටච් කරපුවම ඒ අදාළ තැන මැකෙනවා යාළුවනේ. මේ පේනවා නේද ඔයාලට? ඊට පස්සේ ඔයාලට පුළුවන් නම් මේක වෙන විදිහකට හදාගන්න. මේක මේ පැත්තට කරකිලා මේක මේ පැත්තට කරකිලා මේක මේ පැත්තට කරගෙන. ඊට පස්සේ යාළුවනේ ඔය විදිහට එනවා. ඊට පස්සේ මේකේ පාත් එකේදී ඔයාලට මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. අදාළ තැන විතරක් ඔය විදිහට කරගෙන නැතුව තියෙන. ඔයාගේ දක්ෂකම අනුව ඒක හදාගන්න පුළුවන්. හරිම ලේසි, හරිම පහසු සොෆ්ට්වෙයාර් එකක් යාළුවනේ මේක. බලන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඔයාගේ දක්ෂකම අනුව තමයි මේක තියෙන්නේ. දැන් බලමු අපි අනිත් ඉමේජ් එක අරගෙන කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. මම හෝම් බටන් එක ඔබලා ආයෙත් නිව්කේෂන් කියලා අරගෙන මම අර ඔයාලට පෙන්නපු වෝටර්ෆෝල් එකේ එක පෙන්නනවා මෙහෙම. මෙන්න මේ විදිහට. කොම්බන් කරගමු. ඊට පස්සේ ඔය විදිහට තමයි එන්නේ. ඒ කිසිම ඇනිමේෂන් එකක් නැහැ යාළුවනේ. මම ඇනිමේෂන් ප්ලේ කරා. කිසිම ඇනිමේෂන් නැහැ. අපි මේක ඇනිමේෂන් කරන්න මෙන්න මෙහෙමයි. ආයෙත් ඇනිමේට් කියන බටන් එක එබුවට පස්සේ පාත් කියන එක එබුවා. අපිට මේ දියාල පාතර ගන්න ඕන නම් මේ විදිහට ඕම් හොම මෙහෙම පාත් එකක් අඳිනවා යාළුවනේ. මම පාත් තුනක් ඇඳලා පස්සේ යාළුවනේ මේකේදී අපිට පුළුවන් මේ විදිහට දියාල මේ බුබුලු දාන විදිහට ඔහම හදන්න. ඊට පස්සේ යාළුවනේ මේකේදී අපිට පුළුවන් මේ විදිහට වතුර මේ විදිහට ඕම් ඔය විදිහට එන්න වතුර කැළඹෙන්න හදන්න යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ පොඩක් ප්ලේ කරලා බලමු. ඔය විදිහට ප්ලේ කරපුවාම යාළුවනේ මේ වටේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක හෙල්ලෙනවා. එතකොට අපිට පුළුවන් මේ ඇන්කර් කියන එක ඔබලා මෙන්න මේ විදිහට අපිට අවශ්‍ය නැති තැන් වල අපිට ඇනිමේට් වෙන්න අවශ්‍ය නැති තැන් තියෙනවානේ. අපිට ඇනිමේට් වෙන්න අවශ්‍ය නැති තැන් ඔය විදිහට අපි මේ ඇන්කර් කියන එක දාලා ඇන්කර් කියන එකෙන් නොසෙල්වි තියන්න පුළුවන් මෙන්න මේ විදිහට යාළුවනේ. හරිම ලේසියෙන් ඕන කෙනෙකුට මේ වැඩේ කරන්න පුළුවන් යාළුවනේ. හරිම ලේසි. ඔන්න ඔය විදිහට දැන් ඊට පස්සේ මේ ටික ගොඩබිම් වගේ තියෙනවා. මේ ටිකත් මම ඇන්කර් ටිකක් දාන්න. බලන්න යාළුවනේ. අපි බලමු ඇන්කර් ටික අයින් කරලා. ඔන්න බලන්න යාළුවනේ. පේනවද ඔයාලට? දියල්ල වැටෙනවා. දියල්ල පාත්‍ර වැටෙනවා. වතුර ඇනිමේට් වෙනවා. ඔයාගේ දක්ෂකම අනුව මේ ලස්සනටම හදා ගන්න පුළුවන් යාළුවනේ. හරිම ලස්සනට හදා ගන්න පුළුවන් මේ වැඩේ. මේක ප්‍රීදන ඇත්තට මේක ප්‍රීදන ඇප් එකක් යාළුවනේ. ඔයාලට පුළුවන් මේ ඇප් එකෙන් ගොඩක් දේවල් කරන්න. ඔයාගේ දක්ෂකම අනුව ගොඩක් දේවල් මේකෙන් කරන්න පුළුවන් යාළුවනේ. ඇත්තටම ගොඩක් වටිනවා මේක. මම ගොඩක් දේවල් මේකෙන් කරා යාළුවනේ. මම වීඩියෝ එඩිට් කරන දේවල් වලට පවා මම මේ ඇප් එකෙන් භාවිතා කරා යාළුවනේ. මේ බලන්න මම zoom කරලා ඔයාලට පෙන්නන්න. මොන බලන්න දියැල්ල වැටෙනවා. මේ පේනවද ඔයාලට? දියැල්ල වැටෙනවා. මේ බලන්න මෙතන මේ වතුර මේ විදිහට කැළඹෙනවා. අපිට මේ වගේ ඕනම ඉමේජ් එකක් ඇනිමේට් නැති ඕනම ඉමේජ් එකක් ඇනිමේට් කරන්න පුළුවන් මේකෙන්. වීඩියෝ එකක් විදිහට කරන්නත් පුළුවන්. ඒක ඉමේජ් එකක් විදිහට කරන්නත් පුළුවන්. මේකෙන් හදන්න පුළුවන්. යාළුවනේ ඊට පස්සේ අපි මේක අපි සේව් කරගද්දි මෙන්න මේ එක්ස්පෝර්ට් කියන බටන් එක එබුවට පස්සේ ඒකෙදී අහනවා ඔයාට මේක GIF ඉමේජ් එකක් විදිහට කරන්න ඕනද? ඊට පස්සේ කවුරුහරි ෂේව් කරන්න ඕනද? වීඩියෝ එකක් විදිහට සේව් කරන්න ඕනද? එතකොට ඒක වීඩියෝ රෙසලූෂන් එක අහනවා. ඊට පස්සේ ඩියුරේෂන් එක අහනවා. අපිට පුළුවන් ඩියුරේෂන් කියන්නේ අපිට කොච්චර වෙලාවක් මේක ඇනිමේට් වෙන්න පුළුවන්ද? තප්පර 18ක්, තප්පර 60ක් ඒගොල්ලෝ අහනවා එහෙම. එතකොට අපිට මෙතනින් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. තප්පර 30ක්, තප්පර 24ක්, තප්පර 60ක් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. එතකොට මේගොල්ලෝ අහනවා මේකේ ක්වොලිටිය කොහොමද ගන්න ඕනේ කියලා. එතකොට අපිට පුළුවන් මේක වීඩියෝ ක්වොලිටිය 2K දාන්න පුළුවන්. ඊට පස්සේ 4K දාන්න පුළුවන්. 4K කියන්නේ උඩරිම හොඳම ක්වොලිටියට එන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක මෙතනින් සේව් කරගන්න පුළුවන්. යාළුවනේ මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට.
මේ 2K 4K වලට සේව් කරගද්දී අපිට පොඩි ගෙවීමක් කරන්න ඕනේ. මම ඔයාලට ගෙවන්න නැතුව ගන්න ඕන විදිය කියලා දෙන්නම්. ඔයාලට ගෙවන්න ඕන නැතුව ගන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඊටකට මම ඔයාලට අනිවාර්යෙන් මෙසේජ් එකක් දාලා ඔයාලට මේ ප්‍රෝ වර්ෂන් එක ගන්න විදිය කියලා දෙන්නම්. සල්ලි ගෙවලා ගන්න අවශ්‍ය නැහැ. ඔයාලට මම ගන්න විදිය කියලා දෙන්නම්. මට මේකේ දාන්න බෑ ඒක. දාන්න බැරි හින්දා මම ඔයාලට ප්‍රෝ වර්ෂන් එක ගන්න ඕනේ කොහොමද කියලා අනිවාර්යෙන් මෙසේජ් එකක් දාලා කියන්න. අනිවාර්යෙන් ඒකට කමෙන්ට් එකක් දාන්න යාළුවනේ කමෙන්ට් සෙක්ෂන් එකේ. ඇත්තටම මේ ඇප්ලිකේෂන් එක ගොඩක් වැදගත් ඔයාලට. ඔයාලගේ කුඩා දරුවන්ට පවා මේකෙන් වැඩ කරගන්න පුළුවන් යාළුවනේ. ඇත්තටම මේ වගේ ගොඩක් වැදගත් වීඩියෝ මගේ නාලිකාවෙන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම ඉදිරියටත් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න ඔයාලට අවශ්‍යයි නම් අනිවාර්යෙන් මගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ඔබලා තියාගන්න. එතකොට මගේ නාලිකාවෙන් මේ වගේ දාන අලුත් වීඩියෝස් ඔයාලට ළඟටම ගෙන්න ගන්න පුළුවන් යාළුවනේ. එහෙනම් යාළුවනේ වීඩියෝ එක ඉවරනකම් බලුවට ඔයාලට බොහොම ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් ඔයාලෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.